ఎలిదరావు పోతే అవి దాకినవా యేసుస్ వహన్సే యోహాంట ప్రకాశ వినవా యోహాన్ లియనవా మమ ఉన్వహాన్ సేవ దుటుకాల మలాక్మెన్ వెటునా కావద దక్కే యేసుస్ వహన్ సేవ దెన్ యేసుస్ వహన్ సే తెక ఎక్కట కాపు ఎక్కట జీవత్వమిన్ ఎక్కట హిటపు కెనెక్ తమై మే కియన్నే ఉన్వహాన్ సేవ దక్కహమ మలా వగే వెటునా కియల ఏ కియన్నే దేవియన్ యేసుస్ వహన్ సేగే స్వరూపయ దేవియన్ వహన్ సే వెతర నత్తం పియానన్ వహన్ సే వెతర గియాట పస్సే ఉన్వహాన్ సేగే తేజస్ సంపూర్ణ ఉనా ఏ సంపూర్ణవు తేజసత్ ఎక్క నతం ఏ స్వభావయ మాంశయట దరాగన్న బహే ఎనిసా తమై యోహాన్ కియన్నే మమ మలాక్ మెన్ వెటునా దెన్ యేసుస్ వహన్సే ఆపహు ఎన్న యాన్నే అన్న ఏ స్వరూపయన్ యేసుస్ వహన్సే మే పొలవే హిటపు స్వరూపయట నెమే ఆపహు ఎండ యాన్నే ఎతకొట ఒబ అప యేసుస్ వహన్సేవ దకిన్న యాన్నే ఆపహు యోహాన్ దక్క ఆకారేట ఏక నిసా తమై యేసుస్ వహన్సే ఏ ఎన్న కలిన్ అపివ వెనస్ కరన్నే నమత్ మంగద కతా కరన్నే అనే గెన నెమే యేసుస్ వహన్సే యోహాన్ట పెనిలా యోహాన్ట అనదున్న ఇల్లీమక్ నెమే ఆజ్ఞావక్ దున్న యోహాన్ ఒబ దకిన దే లియన్న ఏ విత్రక్ నెమే ఓహు సభా హతకట లిపి హతక్ లియన్న కిలా కివ్వా మగ ఎలిదరావు పోత అధ్యయనే ఒగలో అహువనం ఏకే మం విస్తర కరనవా ఐ హతక్ తిబునే హతక్ కిలా కియన్నే సంపూర్ణత్వయ సంపూర్ణ వూ సభావట తమై యేసుస్ వహన్సే లియుం హత లియువే నతు ఎదా తిబిచ్చ ఐ సభావట విత్రక్ నెమే ఏ నిసా మే లిపి అపిట అద వెదగత్ ఏక అపిట ఒప్పు వేను అపి మే కియవన్న యన కొటసెన్ ఏ లిపి హతెన్ ఎక లిపియక యేసుస్ వహన్సే అద అపిట అదాల దయక్ ప్రకాశ కరనవ మే ఒక్కొమ అపిట అదాలై నముత్ మేక అపిటమ కియన ఎకక్ ఏ తమై ఫిలడెల్ఫియా సభావట ఉన్ వహన్సే యవన లియమన ఎలిదరావు పోతే తునే అపి కియవము హత అట ఏ పద దేక తవద ఫిలడెల్ఫియావే సభావే దూతయాట మెసే లియాపన్న శుద్ధవు దావిద్ శుద్ధవు సభావు దావిద్గే యతుర ఎత్తావు కిసివెక్ నొపియన లెస అరిన్నావు కిసివెక్ నారిన లెస పియన్నావు తనన్ వహన్సే మే కారణా కీనసేక ఎనం మమ నుంబే క్రియా దనిమి మెన్న కిసివెకుట పియండ బెరియు అరపు దొరక్ నుంబ ఇదిరేహి మా విసిన్ తబా తిబే నుంబట ఎత్తే స్వల్ప బలయాక్య నుంబ మాగే వచన రక్షా కలేహియ మాగే నామయ నుంబ ఎపా కలే నెత హుదాయ్ యేసుస్ వహన్సే లిపి హతేమ ఉన్ వహన్సేవ హందున్ వల దెన్నే వెనస్ ఆకార వలిన్ వెనస్ వూ ఆకారే ఇక అపిట తేరెనో హబై మే ఫిలడెల్ఫియా సభావట వితరక్ యేసుస్ వహన్సేవ హందున్ వల దెనవా ఉన్ వహన్సే శుద్ధ వూ తమం శుద్ధ దేవియన్ వహన్సే బవ నెత్తం శుద్ధ వూ తనత్తా బవ కియల హందున్ వల దేన్ని ఫిలడెల్ఫియా సభావట వితరాయి ఏకే మన దాకిన లోకు రహస యేసుస్ వహన్సేగే
ශුද්ධ කම දෙවියන් වහන්සේගේ ශුද්ධ කම එළිදරව් වෙන්නේ මේ සභාවට අයිති කණ්ඩායමට විතරයි ඒ කණ්ඩායම කවුද කියලා පස්සේ කියවන්න යනවා යේසුස් වහන්සේ විශේෂයෙන්ම මේ සභාවට කියනවා ශුද්ධ වූ කෙනා තමයි මේ කියන්නේ ඒ විතරක් නෙමෙයි සැබෑ වූ කෙනා සත්‍ය වූ කෙනා තමයි මේක කියන්නේ ඒ විතරක් නෙමෙයි දාවිද්ගේ යතුර ඇත්ත තමයි මේක කියන්නේ එහෙම කියලා කියනවා දොරක් ඇරියොත් කිසි කෙනෙකුට වහන්නත් බැරි වැහුවොත් කිසි කෙනෙකුට අරින්නත් බැරි වන විදිහේ ක්‍රියාවක් කරන්න පුළුවන් එක්කෙනා තමයි මේක කියන්නේ මේ විදිහට යේසුස් වහන්සේ ෆිලඩෙල්ෆියා සභාවට උන් වහන්සේව හඳුන්වා දෙනවා ශුද්ධ සත්‍ය වූ දාවිද්ගේ යතුරු ඇත්තා වූ සහ දොර අරින්නත් වහන්නත් පුළුවන් කෙනා එහෙම කියලා යේසුස් වහන්සේ ඒ සභාවට කියනවා මෙන්න මෙහෙම දෙයක් මොකද්ද මම දන්නවා නුඹගේ ක්‍රියා නුඹගේ ක්‍රියා නුඹගේ ඇදහිල්ල නෙමෙයි එතන කියන්නේ මම නුඹගේ විශ්වාසය නුඹගේ ඇදහිල්ල දන්නවා කියලා නුඹගේ ක්‍රියා දන්නවා ඒක හැම සභාවකටම කියනවා හැම සභාවකටම කියනවා මම නුඹගේ ක්‍රියා දන්නවා ඒ කියන්නේ මොකද්ද යේසුස් වහන්සේ හැමෝගෙම ක්‍රියා දියා හොඳට බලන් ඉන්නේ මම හොඳට දන්නවා නුඹගේ ක්‍රියා මොකද සමහර වෙලාවට සභාවේ තියෙන්නේ වචන විතරයි ක්‍රියාව නැහැ යේසුස් වහන්සේ කොහෙවත් කියන්නේ මම නුඹගේ කතාව හොඳට දන්නවා දේශනා කරන දේ මම දන්නවා උඹ උගන්නන දේ දන්නවා කියලා නැහැ උඹගේ ක්‍රියාව දන්නවා ඒකට හේතුව තමයි කටින් කියන දේ ක්‍රියාවේ තියෙන්න ඕනේ මම නුඹගේ ක්‍රියා දන්නවා එහෙම කියලා කියනවා මම නුඹ ඉදිරියේ දොරක් තබලා තියෙනවා ඒ දොර විවෘත දොරක් ඒ දොර කිසි කෙනෙකුට වහන්න බෑ කිසි කෙනෙකුට වහන්න බෑ ඇයි යේසුස් වහන්සේ හඳුන්වා දෙනකොට කිව්වා මම ඇරියොත් කාටවත් වහන්න බෑ ඒ නිසා කියනවා මම නුඹ ඉදිරි ඇරලා තියෙනවා දොරක් ඒක ඇරලා තියෙන්නේ මමයි ඒ නිසා කාටවත් වහන්න බෑ මොකද්ද මේ දොර ඉදරව පොතේ 4 එක පොඩ්ඩක් කියමුද මුල් කොටස විතර දොර මොකද්ද කියලා බලන්න ඉන්පසු අහසේ දොරක් ඇරී තිබෙනවා මම දුටිමි. අහහ. හොරණෑවක ශබ්දයෙන් මා සම කතා කරනවා මා ඇසූ පළවෙනි හඬද මෙහි නැගී වරෙන්න. මේ දේවලට පසුව විය යුතු දේවල් නුඹට පෙන්වන්නෙමි කීය. මෙහි නැගී එන්න කියලා කිව්වා. ඒ කියන්නේ කමත්. ස්වර්ගය අරලා තිබුණා දොරක්. යොහාන්ට හඬක් කතා කරලා කියනවා එන්න. ඒක ඇත්තටම ඔසවා ගැනීම ගැන සංකේතයක් දොරක් ඇරලා තියෙනවා ස්වර්ගයේ හඬක් කියනවා යොහාන්ට එන්න නැගලා ෆිලඩෙල්ෆියා සභාවට කියනවා මම නුඹ ඉදිරියේ දොරක් ඇරලා තියෙනවා හැබැයි තාම එන්න කියලා නැහැ කාටවත් නුඹ ඉදිරියේ ඇරලා තියෙන්නේ දොර නුඹට ඇරිලා තියෙන්නේ දොර රයිට් දැන් යන් තුන්වෙනි පරිච්ඡේදය. නුඹ ඉදිරියේ දොරක් ඇරලා තියෙනවා කිසි කෙනෙකුට වහන්න බෑ. මක්නිසාද නුඹට ඇත්තේ ස්වල්ප ශක්තියක්. ඒ කියන්නේ නුඹගේ ශක්තිය විශාල නෑ. ඔබගේ ශක්තිය හරි පොඩි. කුඩායි. ටිකයි.
ඉතින් අදහස් කරන්නේ ඔබගේ ශක්තියෙන් ඔබට විනායත් එක්ක දේවල් කරන්න බෑ නැත්තම් මේ දේ ලබා ගන්න බෑ ඔබට තියෙන්නේ පොඩි ශක්තියක් හැබැයි නුඹ මගේ වචනය ආරක්ෂා කරා යේසුස් වහන්සේගේ ආඥා තමයි මේකේ ලියලා තියෙන විශේෂයෙන්ම අලුත් ගිවිසුම තුල එතකොට අලුත් ගිවිසුමේ යේසුස් වහන්සේ ආඥා කළ තිබෙන දේවල් දැන් යේසුස් වහන්සේ කියලා කිව්වහම ඔගොල්ලෝ හිතයි මේ සුභාරංචි පොත් 4 විතරයි නෑ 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 සුභාරංචි පොත් 4 ඇතුළුව ක්‍රියා පොත ඇතුළුව අර යවුම් පත්‍ර ඇතුළුව එලිදරව් පොත ඇතුළුව ඔක්කොගෙම තියෙන හැම වචනයක්ම යේසුස් වහන්සේගේ ඇයි උන්වහන්සේ තමයි වාක්‍යano මේකේ තියෙන හැම වචනයක්ම යේසුස් වහන්සේගේ මේකේ තියෙන හැම ආඥාවක්ම යේසුස් වහන්සේගේ සමහර වෙලාවට පාවලුතුමා එකක් දෙකක් එයාගේව දැම්ම හැබැයි ඒ දාපු හැම වෙලාවෙම කිව්වා මේක ස්වාමින් වහන්සේ නෙමෙයි මම කියන්නේ කියලා ඒ දේවල් හැර අනිකුත් සියලුම දේ ශුද්ධාත්මයන්න් වහන්සේ විසින් කියපු දේ යේසුස් වහන්සේගේ ආඥා ඒ නිසා ඒව ආරක්ෂා කරන එක තමයි යේසුස් වහන්සේ කිව්වෙ නුඹ මගේ වචනය ආරක්ෂා කරා මොකද යේසුස් වහන්සේ මේ කතා කරන්නේ ක්‍රිස්තු වර්ෂ 95 දී ක්‍රිස්තු වර්ෂ 95 කියන්නේ යේසුස් වහන්සේ කුරුසපත් වෙලා යේසුස් වහන්සේ කුරුසපත් වෙලා අවුරුදු 60ක් ගිහිල්ලා ඉවරයි කුරුසපත් වෙලා අවුරුදු 60ක් සභාව පිහිටවල අවුරුදු 60කට පස්සේ තමයි මේක ලියන්නේ. සෑහෙන කාලය. ඒ 60ක කාලයක් තුල යේසුස් වහන්සේගේ වචනය ඉගැන්නුවා. ගුරුවරු. ඒ උගන්වපු දේ ඔවුන් ක්‍රියාත්මක කළා. ඒක තමයි ෆිලඩෙල්ෆියාවේ තියෙන සභාවට කියන්නේ නුඹ මගේ වචනය ආරක්ෂා කරගන්න. හැබැයි උඹට ශක්තිය ටිකයි තියෙන්නේ. වචනය ආරක්ෂා කරගන්න. ඒ විතරක් නෙමෙයි නුඹ මගේ නාමය ප්‍රතික්ෂේප කරේ නැහැ අයින් කරේ නැහැ මගේ නාමය අයින් කරේ නැහැ කාරණා දෙකක් වචනය ආඥා ආරක්ෂා කරා උන්වහන්සේව ප්‍රතික්ෂේප කරේ නැහැ හැල්ලුවට ලක් කරේ නැහැ මේ දෙක නිසා යේසුස් වහන්සේ මේ සභාවට පුදුම දෙයක් ලබා දෙනවා 10 පදේ මාගේ ඉවසීමේ වචනය නුඹ ආරක්ෂා කළ හේයින් පොළවේ වසන්නන් පරීක්ෂා කිරීමට මුළු ලෝකය පිටට පැමිණෙන්න තිබෙන්නා වූ පරීක්ෂාවේ පැයෙන් මමත් නුඹ ආරක්ෂා කරන්නෙමි දැක්කද යේසුස් වහන්සේ කියනවා මේ නුඹ මගේ වචනය ආරක්ෂා කර නිසා ඒක ඉවසීමෙන් යුතුව ආරක්ෂා කරපු නිසා ඒක නිසා මම ලෝකය පරීක්ෂා කරන්න ඉදිරියේදී එවන්නා වූ ඒ පීඩාවේ පැයෙන් පැය කියලා කියන්නේ සාමාන්‍යයෙන් අදහස් කරන්නේ ටික කාලයක් කෙටි කාලයක් අපි දන්නවා දැන් ඒක අවුරුදු 7ක් කියලා ඒ ලෝකය වෙත එවන ඒ පීඩාවෙන් ඒ අවුරුදු 7ේ පීඩාවෙන් මම නුඹව අයින් කරනවා ඒ පීඩාවෙන් මම නුඹව අහක් කරනවා මොකක් ගැනද මේ කියන්නේ මොකක් ගැනද මේ කියන්නේ? ඔසව ගැනීම ගැන. ඒක තමයි දොර ඇරලා පෙන්නුවේ. නුඹ ඉදිරියේ දොර ඇරලා තියෙන්නේ නුඹට.
මම නුඹට අවස්ථාව දෙනවා නැත්තම් නුඹ ඉදිරියේ දොර ඇරලා තියෙනවා අර පීඩාවේ ආවහම ඒකෙන් මම නුඹව අයින් කරන පිණිස යොහාන්ට ඇරියා වගේ මම නුඹට දොර ඇරලා තියෙන්නේ ඊළඟ පදේ කියවන්න කිසිවෙක් නුඹේ ඔටුන්න නොගන්නා ලෙස නුඹට තිබෙන දේ තදින් අල්ලා ගනින්න ජය ගන්නා මාගේ දෙවිය මම ඉක්මනින් එමි කියලා නැද්ද ආතින කලින් ඉක්මනින් එමි කිසිවෙක් නුඹේ ඔටුන්න නොගන්නා ලෙස නුඹට තිබෙන දේ තදින් අල්ලා ගනින්න දැක්කද දැන් යේසුස් වහන්සේ කියනවා අර වගේ කියලා නුඹට දොරක් ඇරලා තියෙනවා මේ ලෝකය පරීක්ෂා කරන්න මම එවන පීඩාවේ කාලයෙන් මම නුඹව ගලවනවා අයින් කරනවා එහෙම කියලා කියනවා මම ඉක්මනින් එනවා එතකන් ඒ මම එනකන් නුඹට දීලා තියෙන ඔටුන්න මොකද ඔටුන්න මොකද ඔටුන්න ඒ ඔටුන්න තමයි අර ඔසව ගන්න ඒ කණ්ඩායමට තේරුණා කියලා අපිට දීලා තියෙන ඔටුන්න ඒක මේ ස්වභාවික රත්තරන් ඔටුන්නක් දියමන්ති අල්ලපු ඔටුන්නක් නෙමෙයි ඒක සංකේතාත්මකව යේසුස් වහන්සේ කියනවා මේක ඔටුන්නක් ඔටුනු දාන්නේ කාටද සාමාන්‍ය රාජවරුන්ට යේසුස් වහන්සේ එන්නේ රජුන්ගේ රජ හැටියට රජුන්ගේ රජයා නම් රජුරුව කවුද රජවරු කවුද අන්න ඒ ඔටුන්න තමයි උන්වහන්සේ අර දොර ඇරලා තියෙනවා කියලා කියපු වචනය ආරක්ෂා කරන උන්වහන්සේගේ නාමය ප්‍රතික්ෂේප නොකරන අයට දීලා තියෙන්නේ මෙතන කියලා තියනවද කොහේ හරි මේ ෆිලඩෙල්ෆියා සභාවේ කොහේ හරි කියලා තියනවද නුඹලා ලොකු හාස්කම් කරපු අය මාගේ නාමයෙන් නුඹ යකුන් දුරු කරා මලවුන්ගේ මිනිස්සුන්ව නැගිට්ටෙව්වා හාස්කම් කරා ඒ නිසා මම ඔබට උතුන්න දුන්නා කියලා කොහේ හරි තියනවද දැන් ඒව දෙවියන් වහන්සේගෙන් තමයි වරදලා තේරුම් ගන්න එපා ඒ හාස්කම කියන එකත් යේසුස් වහන්සේ ගෙම්ම තමයි. හැබැයි ඒ ඔක්කොටම වඩා වටින දේ තමයි වචනය උන්වහන්සේගේ ආඥා රක්ෂා කිරීම. රක්ෂා කරනවා කියන්නේ කොහොමද? වචනේ හොඳට ලියාගෙන නවලා මුකුත් දෙන්නේ නැතුව පර්ස් එකේ දාගෙන ඉන්න එක. නේද? ඒ පර්ස් එකේ දැම්මොත් දිය වෙනවනේ. නෑ බයිබලෙම දාගෙන තියාගෙන ඉන්නවා. ඒක ඇතුලේ යේසුස් වහන්සේ කියපු ඒකද? වචනේ ආරක්ෂා කරනවා කියන්නේ මොකද්ද? ඒක අධ්‍යයනය කරලා ඒකේ කියලා තියෙන විදිහට ජීවත් වෙන එක. ඒක තමයි වචනේ ආරක්ෂා කරනවා කියලා කියන්නේ. ඒක තමයි යේසුස් වහන්සේගේ ආඥා ආරක්ෂා කරනවා කියලා කියන්නේ. ඒ ආඥා අනුව අපි ජීවත් වෙන්න උත්සාහ කරමින් දෙවියන් වහන්සේ නැත්නම් යේසුස් වහන්සේගේ ස්වරූපයට වර්ධනය වෙන එක. යේසුස් වහන්සේ කියනවා මම ඔබට ඔටුන්නක් එක දීලා තියෙනවා. දීලා තින්න උඹලට ඔටුන්නක්. හැබැයි ඔටුනු හොරු ඉන්නවා. පරිස්සම් වෙන්න. මොකද නුඹලට දීලා තියෙන ඔටුන්න හොරකම් කරන්ඩ ඉන්නවා. කවුද ඔටුනු හොරා? කවුද? දන්නේ නැද්ද? යක්ෂයා සාතන්. ඇයි ඌ ඔටුනු හොරකම් කරන්නේ ඔටුනු වලට හරි ආස නිසාද? මොකක් නිසාද? ඔගලන්ට මම අද දැන් කියන්නම් යක්ෂයාගේ යක්ෂයා ඇයි අපේ ඔටුන්න හොරකම් කරන්නේ කියලා. දැන් පොඩ්ඩක් ඉන්න. යේසුස් වහන්සේ කියලා තියෙනනේ දෙතන තදින් අල්ල ගන්න කියලා. දැන්
ඔතුන්නක් දැම්මහම ඒක වැටෙන්න පුළුවන්. ආ දානවනේද ඔතුණු දානවනේද මනාලියෝ ඩ්‍රෙස් අර මොනවාද බියුටි කචල් කරන සෝස බියුටි බියුටි සමාවෙන්න සමාවෙන්න. ඔය ඩ්‍රෙස් කරන කට්ටිය එහෙම ඉන්නව නේද? ඒ ඩ්‍රෙස් කරන කට්ටිය ඔතුණු එහෙම දාලා අර ක්ලික් ගහලා දානව නේද? මම දන්නතර මම දැකලා තියෙනවා ඒක මම අහන්නේ. මම ඔබ කරලා නැහැ. ඇයි එහෙම කරන්නේ? වැටේ කියලානේ. ආ දැන් ඒ ඒක වෙන දෙයක් නේ. දැන් මෙතන එහෙම දෙයක් නෙමෙයි කියලා තින්නේ. තදින් අල්ලගන්න. ඇයි අල්ලගන්නේ? ඒකෙන් අදහස් කරන්නේ කවුරු හරි හොරකම් කරන්න ඉන්නවා කියන එකනේ. ආ දැන් ඒක තේරුණානේ. හරි. ඒ කියන්නේ යක්ෂයා හොරකම් කරන්න ඉන්නවා. ඒක නිසා තදින් අල්ලගන්න. ඇයි යක්ෂයා අපේ ඔටුන්න හොරකම් කරන්නේ? දැන් ඔටුන්න කියලා කියන්නේ ඔටුන්නක් නෙමෙයි අපි මං කියුවනේ. මොකද්ද? රැප්චේකට දොර අරපු එක යක්ෂයා වළක්වන්න උත්සාහ කරනවා. ඇයි ඒක කරන්නේ? උගේ පැත්තෙන් විශාල හේතුවක් තියෙනවා උට ඒ කරා. දන්නවද? රැප්චර් එක වෙච්ච දවසේ ඉඳලා යක්ෂයාගේ දින ගණන ගිනිවිලට යනකම් ගණන් කරලා ඉවරයි. රැප්චර් එක වෙච්ච දවසේ ඉඳලා අවුරුදු 7යි යේසුස් වහන්සේ එනවා. හරියටම අවුරුදු 7යි. ඊට පස්සේ යේසුස් වහන්සේගේ රාජ්‍ය පිහිටවන අවුරුදු 1000ක්. ඒ අවුරුදු 1000ෙදි යක්ෂයව දානවා ඇබිසෝ එකට. අවුරුදු 1000 ඉවර වුණාම ටික කාලෙකට ඌ ආපහු නිදහස් කරලා ඉවර වෙලා ඊට පස්සේ යක්ෂයවල්ලලා දානවා කොහටද? සදාකාලිකව ගිනිවිලේ පිච්චෙන පිණිස. ඒ කියන්නේ රාජ්‍යයක වෙච්ච දවසේ ඉඳලා ඌගේ දින ගණන ගණන් කරලා ඉවරයි. හැබැයි රැප්චේක වෙන දවස කවුරු දන්නෙත් නෑ, ලියලත් නෑ, කියලත් නෑ. එක දෙයක් තියෙනවා. දෙවියන් වහන්සේ හැමදේම කරන්නේ සලස්මක් ඇතුව. දෙවියන් වහන්සේට තියෙනවා ඔසවා ගැනීමට ගණනක් හදලා. මෙච්චර ගණනක්. 144,000 නෙමෙයි යා. සමහර අය කියන 144,000 නෑ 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 නෑ. ලක්ෂ ගණනක් ඔසව ගන්නවා. ඒක දන්නේ දෙවියන් වහන්සේ විතරමයි. එතකොට ගණන සම්පූර්ණ වන තුරු තමයි ඒ දෙවියන් වහන්සේ ඉන්නේ. හරිද? එලිදරව් පුතේ 12 පරිච්ඡේදයේ අපි දකිනවා ගර්භණී කාන්තාවක් ඉන්නවා. හරිද? ඒ කාන්තාව පිරිමි දරුවෙක්ව බිහි කරනවා. ඒ පිරිමි දරුවව ඔසව ගන්නවා. පිරිමි දරුවව බිහි වෙන්න නම් දරුවා සම්පූර්ණ වෙන්න බෑ. අන්න ඒකයි. ගණන සම්පූර්ණ වෙන්න ඕනේ. ප්‍රමාණය. යක්ෂයා දන්නවා ගණන සම්පූර්ණ වුණොත් දෙවියන්වන් ඔසව ගන්නවා. ඒ නිසා මොකද කරන්නේ? අර දොර ඇරිලා ඔටුනු දාගෙන ඉන්න අයව ඒගොල්ලන්ගේ ඔටුනු හොරකම් කරනවා. එතකොට මොකද වෙන්නේ ඌට? තව ටිකක් උගේ කාලෙ දික් වෙනවා. ඉන්න පුළුවන් රජ කර කර. ඒක නිසා තමයි ඌ ඒක කරන්නේ. හ්ම්. දැන් ප්‍රායෝගිකව කොහොමද අපි ඔටුන්න තදින් අල්ලගන්නේ? ප්‍රායෝගිකව මම එක තැනදී උගන්වන්න යන මෙච්චරලා මම කරේ මගේ දේශනාව නෙමෙයි. දැන් තමයි පටන් ගන්න. තීතස් පොතට පෙරලා. තීතස් පොත. තීතස් පොතේ දෙවනි පරිච්ඡේදයේ 11 සිට. මක්නිසාද සියලු මනුෂ්‍යයන්ට ගැලවීම ගෙනෙන්නා වූ දෙවියන් වහන්සේගේ කරුණාව ප්‍රකාශ වී තිබේ. චුටකින්. සියලු මනුෂ්‍යයන්ට ගැලවීම ගේන දෙවියන් වහන්සේගේ අනුග්‍රහය දැන් ප්‍රකාශ වෙලා තියෙනවා. එලිදරව් වෙලා තියෙනවා. මොකද්ද ඒ? කොහොමද ඒක එලිදරව් උනේ?
සියලු මනුෂ්‍යයන්ට ගැලවීම ආවේ කොහොමද? කාගෙන්ද? යේසුස් වහන්සේගෙන්. ඒතර පාවලුතුමා ලියන්නේ මොකද්ද? දැන් යේසුස් වහන්සේව ප්‍රකාශ වෙලා තියෙන නිසා සියලු මනුෂ්‍යයන්ට ගැලවීම සඳහා දෙවියන් වහන්සේ විසින් නිදහස් කරන ලද අනුග්‍රහය කරුණාව දැන් එළි වෙලා එළිදරව් වෙලා. හරිද? ඒ කියන්නේ යේසුස් වහන්සේ දැන් ආවා. පූජාව කරා. හරි. දැන් කියවන්න. අභක්තියකමද ලෞකික තෘෂ්ණාද එපා කර ආශිර්වාදලත් බලාපොරොත්තුව ගැනත් මහෝත්තම දෙවියන් වහන්සේගේද අපගේ ගැලවුම්කාර යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේද තේජසේ ප්‍රකාශ වීම ගැනත් බලා සිටිමින් සිහියෙන් යුක්තවද ධර්මිෂ්ඨ ලෙසද භක්තිවන්ත ලෙසද මේ ලෝකයේහි ජීවත්වන පිණිස ඒ කරුණාව අප දැනුමැති කරන්නේය. ආහා දැන් මේ යේසුස් වහන්සේගේ ඊම තුලින් මොකද සිද්ධ වුනේ? මේ ලෝකයේ ඉපදුන සියලුම දෙනා නියම වෙලා තිබුණේ ගිනි විලට. හරිද? පාපය නිසා. යේසුස් වහන්සේගේ පූජාව නිසා මොකද වුනේ? අවස්ථාව ලැබුණා ඒ පූජාව පිළිගන්නා වූ ඕනෑම කෙනෙකුට අර ගිනිවිලෙන් ගැලවිලා සදාකාලික ජීවනයට ඇතුල් වෙන්න. හරිද? ඒ අවස්ථාව ආවා. එතකොට පාවුලුතුමා කියන්නේ මොකද්ද මෙතන? මේ අවස්ථාව දැන් ලැබිලා තියෙන නිසා මේ ලෝකයේ මොනවද කියලා තියෙන ලෝකයේ ආශාවන්. එහෙමද? තෘෂ්ණාව. ලෝකයේ තෘෂ්ණාවත් කාරණා දෙකක් තියෙනවා. අන්ගෝඩ්ලිනස්. අභක්තිකකමද? අභක්තිකකම. දැන් අභක්තික කියන එක චුට්ටක් ඒක නිකන් හරි නෑ වගේ. අන්ගෝඩ්ලිනස්. ඒ කියන්නේ දෙවියන් වහන්සේගේ ස්වභාවයට විරුද්ධව ඇතිදේ. ගෝඩ්ලිනස් කියන්නේ දෙවියන් වහන්සේගේ ස්වභාවය. දේව ස්වභාවය. ඒතොර ඒකට ප්‍රතිවිරුද්ධ වූ දේ තමයි අන්ගෝඩ්ලිනස් කියන්නේ. ඒ කියන්නේ දේව ස්වභාවයට විරුද්ධ වූ දේ. අතහරින්න. දේව ස්වභාවයට විරුද්ධ වූ දේ අතහැරලා තව මේ ලෝකයේ ආශාවන් වලට අතනද ලෝකයේ ආශාවන් කියන්නේ මොනවද? ගොඩක් වෙලාවට මෙහෙම කියපු ගමන් අපිට එන්නේ තෘෂ්ණාව කියපු ගමන් මොනවද? මානසික තෘෂ්ණාව, ඇස්වල තෘෂ්ණාව, ජීවිතයේ අහංකාරකම. දැන් ඕක තමයි ඇතුළත් වෙන්නේ. දැන් හැබැයි මානසික තෘෂ්ණාව කොහොම අපිට හිතනවා මේ පාපය මොකද? කාම මිත්‍යාචාරය, අරවමේව, එහෙම කි. ඒක විතරක්ම නෙමෙයි. අපි මොකක් හරි දෙයකට මේ ලෝකයේ බැඳිලා ඉන්නවා නම් ඒක දෙවියන් වහන්සේට බාධාවක්. ඒ සියලු දේවලින් ඒ සියලු දේ අතහැරලා දේව ස්වභාවයට විරුද්ධ දේ අතහැරලා මොකද කරන්න කියලා තියෙන්නේ? ධර්මිෂ්ඨකමද? තුනක් තියෙනවා අපිට අරගන්න. සිහි කල්පනාව ඇතිවද? ධර්මිෂ්ඨ ලෙසද? වර්තමාන කාලයේ කොහොමද ඉන්න කියලා තියෙන්නේ? සිහි කල්පනාව ඇතුව සිහියෙන් යුක්තවද ධර්මිෂ්ඨ ලෙසද? ධර්මිෂ්ඨ ලෙසද? භක්තිවන්ත ලෙසද? භක්තිවන්ත ලෙස කියන්නේ දේව ස්වභාවය ඇතුව. දෙවියන් වහන්සේගේ ස්වභාවය ඇතුව. හරිද? හරිද? දේව ස්වභාවය ඇතුව. ජීවත් වෙන ලෙසද අපිට එහෙම තමයි ඉන්න කියලා තියෙන්නේ. ඇයි එහෙම ඉන්න කියලා තියෙන්නේ? යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ අපගේ දෙවියන් වහන්සේ සහ ගැලවුම් කාර්යය වන යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ තේජාන්විත ප්‍රකාශ වීම ගැන බලාපොරොත්තු වෙන. අරව අතහැරලා ධර්මිෂ්ඨව සිහි කල්පනාව ඇතුව. දැන් සිහි කල්පනාව ඇතුව කියන්නේ කොහොමද?
මොකද මේ අදහස් කරන්නේ සිහි කල්පනාව ඇතුළේ ඉන්නවා කියන්නේ මොකද්ද හා හොඳයි දැන් පාරේ ඇවිදගෙන යනකොට ඕගොල්ලෝ අපි හිතමු නිකන් පාරේ ඇවිදගෙන යනවා යනකොට දැන් අද කාලේ ගොඩක් වෙන දැන මේ ෆෝන් SMS ගහගා එහෙම කර කර යනවා හැප්පෙනවා හැප්පුණාම කාගේ හරි ඇඟේ හැප්පුණොත් එහෙනම් මොකද කියන්නේ අපිනේ සෝරි කියන්නේ යා සෝරි කියන්නේ එයා මොනවද කියන්නේ සිහි කල්පනාවෙන් යනවහලු එහෙම කිව්වොත් හොඳයි වෙන දේවල් කියන්නේ නැතුව හරි දැන් මේ සිහි කල්පනාව කියන්නේ මොකක් ගැනද මොකද්ද ඒකේ අර්ථවත් වෙන්නේ තමන් යන්නේ කොහෙද කියලා අවධානයෙන් යන්න අපිට සිහි කල්පනාවෙන් ඉන්න කියන්නේ ඒකයි අපේ අරමුණ මොකද්ද අපි යන්නේ කොහෙද අපේ අවසාන අරමුණ බලාපොරොත්තුව මොකද්ද අන්න ඒක ගැන සිත යොමාගෙන ඉන්න ඒකයි මේ කියන්නේ සිහි කල්පනාව ඇතුව ඉන්න කියන්නේ ඒකයි බලාපොරොත්තුව මොකද්ද අපේ මොකද්ද බලාපොරොත්තුව සදාකාල ජීවනයේ හරි ඕ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ප්‍රකාශ වීම යේසුස් වහන්සේගේ තේජාන්විත ප්‍රකාශ වීම උන්වහන්සේ එනකොට අපිට මොකද වෙන්නේ වෙනස් වෙලා අපි යන උන්වහන්සේව හම්බ වෙන්න ඕක නේද බලාපොරොත්තුව වෙන්න ඕනේ අනේ ඕක නෙමෙයි නම් බලාපොරොත්තුව මට බොහොම දුකයි ඕගොල්ලෝ ගැන වෙන නම් බලාපොරොත්තුව තියාගන්න එපා ඔබලිට මං අන්තවාදී කියලා ඔහු මං අන්තවාදියෙක් තමයි. ඔව්. මේකට මං අන්තවාදියෙක්. මම බය නැහැ ඕන තැනක කියන්න. මං කියන මධ්‍යස්ථවාදී නෑ. යේසුස් වහන්සේ කිව්වා මධ්‍යස්ථවාදීන්ට මොකද නේද? පු කියලා ගහනවා කියලා. ඔව්. එලිදරව පොතේම කිව්වා. මධ්‍යස්ථවාදී. ඇයි? උණුත් නෑ, සීතලත් නෑ. ඇල්මරිලා. පු. අනේ මං මං ආස නැහැ යේසුස් වහන්සේ මාව කෙල ගන්නවට. අර හැමෝම ෂේප් කරගෙන ෂේප් එකයි පාරක් නැහැ. මේ ඔක්කොම අතහැරලා ධර්මිෂ්ඨව සිහි කල්පනාවෙන් කියන්නේ අරමුණ බලාපොරොත්තුව උන්වහන්සේගේ ප්‍රකාශ වීමේ තේජාන්විත ප්‍රකාශ වීමේ බලාපොරොත්තුව ඇතුව දේව ස්වභාවය ඇතුව ජීවත් වෙන්න. පාවුලතුමා එහෙම කියලා මොකද්ද කියන්නේ? කියවන්න ඊළඟට. උන්වහන්සේ සියලු අධර්මිෂ්ඨකම් වලින් අප මුදා යහපත් ක්‍රියාගෙන ජොලිත වූ සෙනගක් සොකීය සම්පතක් කොට පවිත්‍ර කරගන්න පිණිස ටිකක් පොඩක් ඉබට හිමින් කියවෝක ටිකක් දිග වැඩි වාක්‍ය. අපි කඩලා කියව. අප පටන් ගන්න මුලින්ද උන්වහන්සේ සියලු අධර්මිෂ්ඨකම් වලින් අප මුදා චුටකින් උන්වහන්සේ කියන්නේ කවුද යේසුස් වහන්සේ සියලු අධර්මිෂ්ඨකම් වලින් අපිව මිදෙව්වා කොහොමද ඒක වුනේ එක යෝහන්නේ කියන මේ මොකක්ද තියෙන්නේ 119 නුඹගේ පව් නුඹ කියා දෙමු නම් සියලු පාපවලින් මුදලා සියලු අධර්මිෂ්ඨකම් වලින් මුදවන්ට උන්වහන්සේ විශ්වාසවන්තව සිටිනවා හරිද ඒ කියන්නේ අපි පාපෝච්චාරණය කරාම අපි උන්වහන්සේ ඉදිරියට ගිහිල්ලා කිව්වම ස්වාමීන් වහන්සේ පව් කරා ස්වාමීන් වහන්සේ මට සමාවෙන්න කිව්වම නිකන් කිව්වට දන්නේ නැහැ ඒක බොක්කෙන් එන්න ඕනේ ඒක වෙන කතාවක් මම එහෙම කිව්වහම මොකද වෙන්නේ අපි මොකද වෙන්නේ ධර්මිෂ්ඨ වෙනවා. හරි. ඊට පස්සේ උන්වහන්සේ අපිව සියලු අධර්මිෂ්ඨකම් වලින් නිදහස් කොට, right? ඊට පස්සේ යහපත් ක්‍රියාගෙන ජොලිත වූ. බඩබඩ යහපත් ක්‍රියා. යහපත් ක්‍රියා කියන්නේ මොනවද? දුප්පත් මිනිසුන්ට මම රුපියල් 10ක් දුන්නා. හරි. යහපත් ක්‍රියාවක් කරා. නැත්නම් තව මම රුපියල් 100ක් දුන්නනේ එයාට හිඟන්නේකට. ඒක හරි යහපත් ක්‍රියාවක්. ඒකද යහපත් ක්‍රියා කියන්නේ? මොනවද එන යහපත් ක්‍රියා? ඔගොල්ලෝ දන්නවද එලිදරව් පොතේ සුදු වස්ත්‍ර ඇඳන් ඉන්නව කට්ටිය ඒ සුදු සිහින් සුදු වස්ත්‍ර නම් මොනවාද කාගේද
කාගේද? ශුද්ධවන්තයන්ගේ ධර්මිෂ්ඨ ක්‍රියා, යහපත් ක්‍රියා. මොනවාද යහපත් ක්‍රියා? යේසුස් වහන්සේ මේකේ අණ කරලා තියෙන දේවල් කරනකොට තමයි යහපත්. මොකද උන්වහන්සේ විතරයි යහපත්. ඒතර උන්වහන්සේ කියපු දේ කරනකොට උන්වහන්සේගේ දේ කළා වෙනවා. ඒතකොට යහපත් කෙනා කියපු දේ කරාම යහපත් ක්‍රියා. හරිද? නැතුමි අපිට හිතලා මතලා අපි තීරණය කළා මම හිතනවා. අද මම යහපත් ක්‍රියා කරන්න මොනවද කරන්න හොඳ? ආ කාට හරි කෙනෙකුට ඒක හරියන්නේ නැහැ. මේකට අනුව ජීවත් වෙන්න. මොකද කියන්නේ සියලු යහපත් ක්‍රියා. යහපත් ක්‍රියා කරන ජොලිත වූ සෙනගක්. ජොලිතව කියන්නේ උනන්දු වෙන සෙනගක් කොට. සොකීය සම්පතක් කොට පවිත්‍ර කරගන්න පිණිස. සොකීය සම්පතක් කියන්නේ යේසුස් වහන්සේට මේ කට්ටිය සම්පතක්. කවද? අර ලෝකේ දේ අයින් කරලා දේව ස්වභාවයට විරුද්ධ දේ අතහැරලා දේව ස්වභාවයට එන ධර්මිෂ්ඨ ඒ යහපත් ක්‍රියා කරන්න නිතර උනන්දුවක් දක්වන වචනය අනුව ජීවත් වෙන උත්සාහ කරන අයව යේසුස් වහන්සේට සම්පතක්. උන්වහන්සේ ස්වකීය සම්පතක් කොට මොකද කරේ? පවිත්‍ර කරගන්න පිණිස. පවිත්‍ර කරගත්තා. ඒ කියන්නේ යේසුස් වහන්සේගේ ක්‍රියාව කරනකොට අපේ තියෙන චූටි චූටි ලප කැලලි හරි උන්වහන්සේ මොකද කරන්නේ? පවිත්‍ර කරනවා. හෙයි මේක මට සම්පතක්. උදාහරණයකට ඕගලන්ට වටින දෙයක් මොකක් හරි දෙයක් පොඩ්ඩක් කුණු ගැහලා දුන්නොත් මොකද කරන්නේ? මට පීදාලා දානවා නේද? ඇයි ඒ? එක වටිනවා. වටින දේ කුණු දාලා දෙනවා. අපේ මම තායක් ගන්න. තේරෙනවද වෙනස? ස්වකීය සම්පතක් කොට. රයිට්. ඊට පස්සේ අපෝදෙසා තමන්ම දුන්සේක. ආ අප උදෙසා උන්වහන්සේ පූජාවක් වුණා. කියවන. මේ සීළු මේ දේවල් සීළු ආකාර බලය ඇතුව කියලා. මොකද? මේ දේවල් මොන දේවල්ද? දැන් ඔය ඉස්සල්ලා කියපු දේවල් දැන් මේක ලියන්නේ කාටද කියලා දන්නවද? මේ ලිපි ලියන්නේ කාටද? තීතස් ලිපි ලියන්නේ කාටද? කාටද? තීතස් ලිපි ලියන්නේ තීතස්. ඔක රොකට් සයන්ස් නෙමෙයි. තීතස් ලිපිය ලිව්වේ තීතස්ට. ලිව්වේ කවුද? පාවලුතුමා. තීතස් කියන්නේ කවුද? තීතස් කියන්නේ පාවලුතුමා ගොඩනගපු ගෝලයෙක්. නිකම්ම නිකං ගෝලයෙක් නෙමෙයි, පාවලුතුමා ළඟින්ම හිටපු කෙනෙක්. ඒ නිසා පාවලුතුමා මොකද කරේ? එයාට බාර දුන්නා මුළු රටක්. ඒ රටේ තියෙන ඔක්කොම සභාවන් එයාට බාර දුන්නා. බාර දීලා එයාට කිව්වා ඒ නගරවල, ඒ රට ඇතුලේ නගරවල තියෙන සභාවන් වලට නායකයන් එල්ඩර්ස්ලා පත් කරන්න. ඒ කියන්නේ තීතස් කියන්නේ එල්ඩර් කෙනෙක් නෙමෙයි, එල්ඩර්ස්ලටත් ඉහළින් හිටපු කෙනෙක්. තීතස්ට කියනවා බිෂොප් වරුන්ව පත් කරන්න කියලා. තීතස් කියන්නේ බිෂොප්ලටත් ඉහළින් හිටපු කෙනෙක්. තීතස්ට කියනවා මොකද කරන්න කියන්නේ? මේ දේවල් සීළු ආකාර බලය ඇතුව කියා. පොඩකින් මේ දේවල් උන්ට කියලා දෙන්නකෝ නේද? එතකොට ඒගොල්ලෝ අහනවා නම් අහයි නැත්තම් නිකන් ඉදිරිය නේද? එහෙමද කියන්නේ? හා? සීළු ආකාර බලය ඇතුව කොහොමද කියන්නේ? අනේ මේ ප්ලීස් ඔයා මේක අහන්න හොඳේ. මේක පාවලුතුමානේ වෙලා තියෙන්නේ. ඔයා මේක අහන්න ඕනේ නිසා. එහෙම කියන්න කියලාද කියන්නේ? නැත්තම් තරහවෙන්නේ අපි හොඩ හුරතල් කරන්න එපා චුට්ටක් කට්ටියවනේ අත ගගා තරහවෙන්නේ ඒගොල්ලෝ එහෙම කිව්වේ නැත්තම් නේද? කොහොමද කියන්නේ? සියලු ආකාර බලය ඇතුව කියා අවවාද කොට තරවටු කරපන්න. නෑ.
එහෙම තියනවාද? අවවාද කරන්න පුළුවන්. තරවටු. ඒක හරි නෑ. පවුනේ. බදන්නෝ දෙක දෙයක්. දෙවියන් වහන්සේ ආඥා කරපු දේ. දෙවියන් වහන්සේගේ සභාව ඇතුලේ ප්‍රකාශ කරන්න සියලු බලය ශුද්ධාත්මයන්න් වහන්සේ ඒ අයට දීලා තියෙනවා. හරිද? ඒක අපි කරන්න ඕනේ සියලු බලය ඇතුව. ඒකට කවුරු හරි විරුද්ධ වෙලා ඒක වියවුල් කරන්න, ඒක අවුල් කරන්න, ඒකෙන් අරම මිනිස්සුන්ව ගොඩනගන එක වළක්වන්න, එහෙම නැත්නම් ඔටුනු හොරකම් කරන්න කවුරු හරි එනවනම් මොකද කරන්න ඕනේ? තරවටු කරන්න. ඇයි? ඇයි? මනුෂ්‍යයන්ගේ සදාකාලික ජීවනය ඒකෙන් තීරණය වෙන නිසා. මං හිතුවට වැඩිය යේසුස් වහන්සේගේ ඊම ඉතාම ආසන්නයි. ඒ නිසා මගේ සහෝදරයා සහෝදරිය සෙල්ලම් කරන්න එපා. ප්ලීස්. ඔගලංගේ ඔටුනු ආරක්ෂා කරගන්න. දෙවියන් වහන්සේ යේසුස් වහන්සේ ඔගලන් ඉස්සරහා දොරක් ඇරලා තියෙනවා. ඒ දොර ඇරලම තියෙයි, කිසි කෙනෙකුට වහන්න බෑ දොර. හැබැයි ඔබගේ ඔටුන්න ඔබ ආරක්ෂා කරගන්න. මොකද ඒක හොරකම් කරොත් ඒ දොරෙන් ඇතුල් වෙන්න බෑ ඔබට. යක්ෂයා හොරකම් කරන්නේ මේ යන ගමනෙන් ඔබව වෙනස් මගකට යොමු කරලා, වියවුල් කරලා, අවුල් කරලා ඔබව වෙන මාර්ගයකට ගෙනියන්න උත්සාහ කිරීමෙන්. ඒ නිසා ඒකට අහු වෙන්න එපා. මට ඔයිට වැඩිය කියන්න බෑ. ඉතුරු තීරණේ ඔබ ඇතේ. අපි ආඥා කරමු. ස්වාමිනි, යේසුස් වහන්සේ වහන්සේට අපි ගෞරවය දෙනවා ස්වාමී, මහිමය දෙනවා වහන්සේ. ස්වාමිනී අපට කොච්චර ආදරයද කියලා කියනවනම් අපේ උපතින්ම අපි ඔබ වහන්සේව ප්‍රතික්ෂේප කරන, ඔබ වහන්සේට විරුද්ධව හිටපු සෙනගක්ව සිටියත් ඔබ වහන්සේගේ අනුග්‍රහය කරුණාව නිසා ඔබ වහන්සේ අප සියලු දෙනාට ඔබ වහන්සේත් එක්ක සදාකාලික ජීවනය ලබා දෙන පිණිස දෙවියන්නි ඒ මහා රුදුරු කුරුසියේ ඒ සියලු වද විඳලා වේදනාකාරී ලෙස ඔබ වහන්සේගේ ජීවිතේ පූජා කරන්න තරම් ඔබ වහන්සේට ආදරය කළා ස්වාමී. ඒ ආදරය වෙනුවෙන් ඔබ වහන්සේ අපෙන් ඉල්ලන්නේ ඔබ වහන්සේ වෙනුවෙන් ජීවත් වෙන්න කියලා විතරයි. මේ ලෝකයේ තියෙන ආශාවන්, මේ ලෝකයේ තියෙන සියලු දේ අතහැර ඔබ වහන්සේට සම්පතක් වන සෙනගක් ලෙස ඔබ වහන්සේ වෙනුවෙන්ම කැප වෙන්න කියලා විතරයි ඔබ වහන්සේ අපෙන් ඉල්ලන්නේ. ස්වාමිනිය දෙක් කරන්න. අපිට උපකාර කරන්න. මෙන්න අපි සූදානම්. මෙන්න අපි සූදානම්. ස්වාමිනිය ඔබ වහන්සේ මේ සියලු දෙනාට ආශිර්වාද කරන්න. දෙවියන්නි ඔබ වහන්සේගේ ආලේපෙන් පූර්ණ කරන්න.
දෙවියන්ගේ ඔබ වහන්සේගේ ශක්තිය ධෛර්යය නුවණ බුද්ධිය හැකියාව වහන්සේ අපි එකිනෙකා නිදාස් ස්වාමිනිය දැන් ඔබ වහන්සේගේ ශුද්ධ වූ හස්තය මෙසේ නගම් බාර කරනවා කැපකරන ඔබ වහන්සේගේ ඊම දක්වා මේ සියලු දෙනාව ඔබ වහන්සේ ආරක්ෂා කරන්න කියලා මම ඔබ වහන්සේගෙන් යාඥා කළා ඉල්ලනවා ස්වාමී සතුරා අපගේ සතුරාවන යක්ෂයා ගොරවන සිංහෙක් වගේ බලාගෙන ඉන්නවා ස්වාමිනි ඔවුන්ව ගිල ගන්න දෙව්පියාණනි ඔබ වහන්සේගෙන් මම ඉල්ලනවා මේ සෙනගව ආරක්ෂා කරන්න යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ලේවලින් ඔවුන් සියලු දෙනා වසා මුද්‍රා කරනවා ස්වාමිනි දෙව්පියාණනි මෙන්න මේ සෙනගට ඔබ වහන්සේ ආශිර්වාද කරන්න ඔබ වහන්සේගේ රාජ්‍ය ඔවුන් සොයන විට ඔබ වහන්සේ ගැන ඔවුන් ස්වාමිනි මුල් කොට සිතන විට ඔබ වහන්සේ පොරොන්දු වෙලා තියෙනවා ඔවුන්ට අවශ්‍ය කරන සියලු දේ ඔබ වහන්සේ සපයනවා කියලා ස්වාමිනි ඒ නිසා මෙන්න ඔවුන්ගේ සියලුම දෛනික අවශ්‍යතා මේ ලෝකයට ජීවත් වෙන්න ඔවුන්ට අවශ්‍ය කරන ඒ සියලු දේ ඔබ වහන්සේගේ ස්වර්ගීක සම්පූර්ණත්වෙන් සපයන්න කියලා මම ඉල්ලනවා ස්වාමී. ඔවුන්ගේ රැකියා ව්‍යාපාරවලට ආශිර්වාද කරන්න. ඔබ වහන්සේගේ ඊම දක්වා ඔබ වහන්සේගේ ඒ ප්‍රකාශ වීම තේජවන්ත වූ ප්‍රකාශ වීම ගැන බලාපොරොත්තු වෙන සිටින මේ සෙනගට ඒ ඔබ වහන්සේගේ ඊම දක්වා ස්වාමීනි සිටින පිණිස අවශ්‍ය කරන සියලු දේ ඔබ වහන්සේ සපයන්න. මන්ද ඔබ වහන්සේ ඔවුන්ගේ එඬේරයි. ඔබ වහන්සේ යහපත් දෙලේ. සියලු ගෞරවයේ සියලු මහිමේ ඔබ වහන්සේට දෙනවා. යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන්.